ඔය ටක් ගාලා එන්න ෆොටෝ එකක් ගන්න. ඈ? කපල් කපල් ගන්න. කපල් නෑ, කපල් නෑ, සිංගල් ඒවා. ශ්‍රී ලංකඩ වැල්ලප්පාන. ශ්‍රී ලංකඩ වැල්ලප්පාන. ආ හරිනේ, පෙන්සලේ ඉන්නවනේ කොහෙන් හරි කොනකට. නෑ නෑ මේ ගමේ කිව්වෙත් නේ. නෑ එහෙ අප මේ වගේ නෙවෙයි. කවුද? මෙහෙම මෙහෙම කෝප්ප වගේ නෙවෙයි. මගේ මාමගේ දුව. ඈ වගේ. මැද මේව නෑ. ආ ඒව ඔව් නැහැනේ. ඔව්. මේක මොනවද දාන්නේ මේකට? හාල් පිටි. හාල් පිටි. පොල් කිරි. ආ. ලුණුයි. ආ. උක්කුවටද ගහලා තියන්නේ? ඔව්. ආ. තව කියන්න කියන්න. හරියට කියන්න. ඇල් වතුරෙන් උදේට රැට හැන්දෑවට අනනවා. ආ. ඒක අර අතේ ඇලෙන්නේ නැති ගානට අනනවා. ආ. ඒක ඉවර වෙලා ආ. උදේට පොල් කිරි වලට ලුණු දාලා ආ. ඒදනවා. හොඳට ඒකලා මෙහෙම අර මණුපු ගානට ගන්නවා. ඒ අරගෙන ඉවර වෙලා ආයෙ බිත්තරයක් ගහලා දානවා. ආ. අප්ප සෝඩ චුට්ටක් දානවා. එච්චරයි. මේක මෙහෙ ඇති නේ. එහෙ මේ වගේ නෑ. එහෙනම් මෙහෙන් එකක් ගෙනියන්න ඕන. නන් ස්ටික් තාච්චි ඔක්කොම ඉවර වෙනවා ටක් ගාලා. එතකොට බිත්තර දාන්න ඕනේ නෑ. ආ නැත්නම් බිත්තර. තාච්චියේ හැටි තමයි. ආ. එහෙ ආප්ප කියන්නේ කොහෙද ඉන්නේ? එහෙත් වැල්ලප්පන් කියලා කියන්නේ ආප්ප කියලා තමයි කියන්නේ. ඉන්දියාවේ. ආ. අප්ප එකයි පේන්දර එකයි.